ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. මොළය, අක්මාව, සම, ඇස් වගේ ඉන්ද්‍රියන් ගොඩකට ගුණ දෙන මැජික් කොලයකින් රසම රස තෙම්පරාදුවක් හදාගන්නයි අද සූදානම. මේ තියෙන්නේ අපේ කාගේ ගෙවල් වල තියෙන මුරුංගා කොළ. ඇත්තටම මේක මැජික් කොලයක් තමයි. බොහොම ගුණදායකයි. මුලින්ම මම මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස ඇඳක් එකතු කළා. ඊළඟට මේ එකතු කළේ උඹලකඩ කුඩු ස්වල්පයක්. උඹලකඩ කුඩු ටික සුවඳ එනකම් මේ විදිහට අපි ටිකක් වෙලා වැද ගන්න ඕනේ. ගින්දර සාමාන්‍ය විදිහට අඩුවෙන් තියාගන්න. මේ ටික හොඳට බැදීගෙන එනකොට මම සීම ලියාගත්ත සුදු ලුණු බික් එකක් මෙතෙන්ට එකතු කරනවා. බීලුණු ගෙඩියක් සීම ලියාගෙන පැත්තකින් තියාගන්න. මේ එකතු කරන්නේ බීලුණු ටික. ඊළඟට මම සීන්ව ලියාගත්ත අවුමිරිස් කරලක් දෙකක් මේකට එකතු කරගන්නවා. මේ ටික මේ විදිහට කලවම් කරන අතරේ මම තක්කලි ගෙඩියක් දෙකක් පොඩියට කපාගෙන ලෑස්ති කරගත්තා. මේ තියෙන තක්කලි ටික, මෙතන තක්කලි ටිකක් වැඩි වුණාට කමක් නැහැ. ඇත්තට මේ තෙම්පරාදුව රසයි. එතකොට ලුණු ස්වල්පයක් එකතු කරනවා. ලුණු වැඩි කරගන්න එපා. ඊළඟට මේ විදිහට තක්කලි ටිකත් එක්ක ලුණු ටික හොඳට කලවම් කරලා තක්කලි ටික ටිකක් මෘදු වෙනකම් අපි මේ විදිහට පියනෙන් වහලා තඹ ගන්නවා. විනාඩියක් එකමාරක් යනකොට තක්කලි ටික හොඳට තැම්බිලා තින්නේ දැන්. මේ ළමයි මම මේකට කහ කුඩු ටිකක් ඊළඟට කෑලි මිරිස් ටිකක් එකතු කරනවා. කෑලි මිරිස් වැඩි කරගන්න එපා. අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. මේ ටික මෙහෙම කලවම් කරලා ඊළඟට අපි මැජික් කොළ ටික, මුරුංගා කොළ ටික තමයි මේ විදිහට එකතු කරගන්නේ. මේක ටික ටික එකතු කරලා තක්කලි ලුණු මිශ්‍රණයත් එක්ක හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් මේක වැඩි වෙලාවක් ලිපේ තියන්නේ නැහැ. අපි යන්තම් මේ විදිහට මැරවිගෙන යනකොට මේ ලස්සන පාටත් එක්කම ලිපෙන් අයින් කරගමු. මම ඔයාලට කිව්වා විනාඩි 3-4න් අපේ තෙම්පරාදුව හදලා ඉවරයි. ඉතින් බොහොම පෝෂ්‍යදායී, ඒ වගේම හරිම රසයි. ගෙදර අයත් එක්ක හදලා රස බලන්න.